උපුල් ශාන්ත සල්සමකින් සිංහල ටීවී සිංහල වසහි අසිරිය මුළු ලොවටම කියාපාන නූතන sannivedanaya උපුල් ශාන්ත සිංහල ටීවී subscribe now and press the bell icon අයිබෝන් ආදරණීය දුවේ පුතේ අදාපි කතිකා කරන්න යන්නේ සාකච්ඡා කරන්න යන්නේ කේ ජයතිලකයන් රචනා කරන ලද නොනිමි සිත්තමනම් කෙටි කතා සංග්‍රහයේ ඇතුළත් නොනිමි සිත්තමනම් කෙටි කතා පිළිබඳව සමාලෝචනය කරන්න කේ ජයතිලක කියන්නේ කෙටි කතා කරුවේ නවකතා කරුවේ ඒ වගේම විචාරකයෙක් කේ ජයතිලක කියන්නේ ප්‍රකට නවකතා කරුවේ කෙටි කතා කරුවේ ඒ වගේම සුප්‍රකට විචාරකයෙක් මාටින් වික්‍රමසිංහයන් 1924 දී ගැහණියක් නම් කෙටි කතා සංග්‍රහයෙන් ආරම්භ කරලා ගමම් මග උදා කරලා දුන්නා ඉන්පස්සේ ජීබී සේනානායකයන් ඒකේ ශිල්පීය පැත්ත වර්ධනය කළා ගුණදාස සමරසේකරයන් තවත් කෙටි කතා ගමම් මගේ සංවර්ධන සැලසුම් කළා ඒකම කේ ජයතිලකයන් කෙටි කතාවේ ශිල්පීය මාවත පිළිබඳවත් කෙටි කතාව නව මානකට යොමු කිරීම පිළිබඳවත් මනුෂ්‍යත්වයේ අභ්‍යන්තරය පිළිබඳව සැබෑ වූ මනුෂ්‍ය ජීවිතය පිළිබඳව අපූර්ව ලෙස විවරණය කරපු සත්‍යයේ යථාර්ථයේ ප්‍රතිනිර්මාණය සත්‍යයේ යථාර්ථයේ ප්‍රතිනිර්මාණය කෙටි කතාවෙන් ඉස්මතු කරපු කෙටි කතාකරුවෙක් තමයි කේ ජයතිලක කියන්නේ. ද ඔබ දැනගත යුතුයි පුනරුත්පත්ති සහ තවත් කෙටි කතා කටුසහමල් වජිර පබ්බත අතිරණය එකගේ අවුරුද්ද නොනිමි සිත්තම දියණිය ආපසුයයි. දැන් ආයි බලන්න මොකද්ද පුනරුත්පත්ති සහ තවත් කෙටි කතා කටුසහමල් වජිර පබ්බත අතිරණය එකගේ අවුරුද්ද නොනිමි සිත්තම දියණිය ආපසුයයි. මේ ඔහු විසින් ලියපු ප්‍රබල කෙටි කතා සංග්‍රහ කේ ජයතිලකයන් ලියපු ප්‍රබල කෙටි කතා සංග්‍රහ දැන් ඒ කෙටි කතා සංග්‍රහ අතුරින් නොනිමි සිත්තම කියන කෙටි කතා සංග්‍රහයේ අන්තර්ගත වන විශේෂ අවධානයක් ගන්නා ලද කෙටි කතාවක් තමයි නොනිමි සිත්තම කියන කෙටි කතාව. දැන් දුවේ පුතේ කෙටි කතාවක් මම කොතරම් විචාරය කළත් වැඩක් නැහැ මම කොච්චර කිව්වත් වැඩක් නැහැ ඔබ මේ කෙටි කතාව කීපවරක් කියෝලා ඔබට මනා අවබෝධයක් දැනුමක් නැත්තම් ප්‍රථමයෙන්ම කළ යුත්තේ කෙටි කතාව කියන්නේ මොකක්ද කියන එක තේරුම් අරගෙන මේ කෙටි කතා කීප වතාවක් ඔබ කියවලා ඔබ සතුව දැනුමක් තියෙන්න ඕන කෙටි කතාවේ දැනුම අන්තර්ගත කරුණු පිළිබඳ අවබෝධයක් මතකයක් නැත්තම් දැන් මේ ਵਿਚාරය කරන්න බෑ. දැන් නොනිමි සිත්තම කිව්වන් පස්සේ ඒකේ තේරුම මොකක්ද? නිමා නොවුණු චිත්‍රය. නොනිමි සිත්තම නිමා නොවුණු චිත්‍රය. දැන් මේ නොනිමි සිත්තම කියන කෙටි කතාව තුලින් නිශ්චිත පැවැත්මකින් හෝ එවගේ පරිසමාප්තියෙන් තොර පුජ්‍යල ස්වરૂපයන් නිශ්චිත පැවැත්මකින් හෝ පරිසමාප්තියකින් තොර පුජ්‍යල ස්වરૂපයන් පිළිබඳ නිශ්චිත පැවැත්මකින් හෝ පරිසමාප්තියකින් තොර පුජ්‍යල ස්වરૂපයන් පිළිබඳව ඉස්මතු කරන කෙටි කතාව. දැන් නොනිමි සිත්තම කියන්නේ අවසන් නො වූ චිත්‍රය කියන අදහසනේ. දැන් මේ තුලින් මනුෂ්‍යත්වය පිළිබඳව ගැඹුරු නියාමනයක් ගැඹුරු නිර්ණායකයක් කියනවා. පුජ්‍යලයාට තමාට අන් අය කෙසේ වෙතත් පුජ්‍යලයාට අන් අය කෙසේ වෙතත් තමාට තමාවත්
හඳුනා ගැනීමට නොහැකි වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. තමාට තමාවත් හරියට හඳුනාගත නොහැකි අවස්ථා තියෙනවා. ඒකත් අර ජීවන ගමනේදී අවිනිශ්චිත බව කියන දේ නොනිමිසිත්තමක් වගේ අපිට කවදාවත් තීරණය කරන්න බෑ. තමාට තමාවත් විශ්වාස නැහැ, නිශ්චිත නැහැ. එතකොට ඒකත් හරියට සමාජයේ ජීවත් වෙන සෑම කෙනෙක්ම නොනිමිසිත්තමක් වගේ. සමාජයේ ජීවත් වෙන සෑම කෙනෙක්ම නොනිමිසිත්තමක් වගේ. තමන්ටවත් නිර්වෘල් චිත්‍රයක් මවා ගන්න බෑ තමන් පිළිබඳවත්. තමන්ටවත් තමන් පිළිබඳව නිර්වෘල් චිත්‍රයක් මවා ගන්න බෑ. එහෙනම් දුවේ පුතේ දැන් නැවතවරක් තේරුම් ගන්නකො. නොනිමිසිත්තම කියන්නේ නිමානෝ චිත්‍රයකින් අදහසනේ. නිශ්චිත භාවයකින් පරිසමාප්ත භාවයකින් තොර වූ පුජ්ජලයෝගේ ස්වභාවයක් තමයි මේකෙන් කියන්නේ. පරිසමාප්තයකින් තොර පුජ්ජලයෝගේ ස්වභාවයක්, මානසික ස්වභාවයක්, ජීවන ගමන් මඟ තමයි මේ කෙටි කතාවෙන් කියන්නේ. තොර නොනිමිසිත්තම කියලා කියන්නේ නිමානෝ චිත්‍රයකින්නේ. දැන් මේ හරහා ඒ ජයතිලක අපේ මනස ගැඹුරු ජීවන හරයක් වෙතට, ගැඹුරු ජීවන දෘෂ්ටියක් වෙතට ගෙනියනවා. මොකද මේකයි සත්‍යයේ යථාර්ථය ප්‍රතිනිර්මාණය කරන කෙටි කතාව. සත්‍යයේ යථාර්ථය ප්‍රතිනිර්මාණය කරන කෙටි කතාව. අපි දකින ඇත්තට එහා ගියපු පරම ඇත්තක් තියෙනවා. මොකද ඒක පිළිබඳ ගැඹුරින් විග්‍රහ කරන මේ කෙටි කතාව. අපි ඇස් වලින් දකින, කන් වලින් අහන, හදවතට දැනෙන ඇත්තට එහා ගියපු සැබෑ වූ ඇත්තක් තියෙනවා. අන්නේ ඇත්ත ප්‍රතිනිර්මාණ නැත්නම් ඉස්මතු කර දැක්වීම තමයි කේ ජයතිලකයන් මේ වෙසක් මොකද නොනිමිසිත්තම කෙටි කතා තුළින් සිද්ධ කරන්නේ. ඒ සත්‍යයේ යථාර්ථය ප්‍රතිනිර්මාණය කරනවා. එතකොට මනුෂ්‍යත්වයේ මේ ගැඹුරු දෙයක් කියනෝනේ. මිනිසාට, සබුද්ධිකමත් වූ මිනිසාට අන්නය කෙසේ වෙතත් තමන්ට තමන්වත් හරියට තේරුම් ගන්න බෑ, අඳුර ගන්න බෑ. ඒකත් හරියට නිර්වෘල් චිත්‍රයක්. ඒ නිර්වෘල් චිත්‍රයක් එක අඳින්න බෑ, මවා ගන්න බෑ. උජ්ජල ජීවිත ඔක්කොම ගත්තොත් හරියට නොනිමිසිත්තමක් වගේ තමයි මුළු ජීවිතේම. තර මෙන්න මේ හරහා ගැඹුරු ආලෝකනයක්, ගැඹුරු යථාර්ථයක් ඉස්මතු කළ දක්වනෝ කේ ජයතිලක සූරීන්. දැන් මේ කෙටි කතාව පැතිකඩ කීපයක් ඔස්සේ දිවෙන, පැතිකඩ කීපයක් ඔස්සේ ඉස්මතු කරන කෙටි කතාව. දැන් මේ කෙටි කතාව පටන් ගන්නේ අපූර්ව කුතුහලයකින්. කෙටි කතාව පටන් ගන්නේ අපූර්ව කුතුහලයකින්. දැන් කෙටි කතාව ආරම්භ කරන්නේ අසංගගේ නිවසට ඇතුළු වන කෙනෙකුට. අසංගගේ නිවසට ඇතුළු වන කෙනෙකුට මුලින්ම පෙනෙන්නේ තෙල් සායමින් අඳින ලද දැරියගේ චිත්‍රයකි. අසංගගේ නිවසට ඇතුළු වන කෙනෙකුට මුලින්ම පෙනෙන්නේ තෙල් සායමින් අඳින ලද දැරියගේ චිත්‍රයකි. ඉතා ප්‍රමුඛ ලෙස ප්‍රදර්ශනය කර ඇතත්, අසංග මේ ගැන උනන්දුවක් දක්වන්නේ නැත. එතකොට අසංග තමයි මේකේ ඉස්මතු වන එක් චරිතයක්. අනිත් චරිතය මාළනී, අනිත් චරිතය සීලා. තොර නොනිමිසිත්තම කියන මාතෘකාව හරහා, තේමාව හරහා චරිත තුනක් දුවනෝ. ඒ චරිත තුන තමයි අසංග, මාළිනී, එවැගේම සීලා. දැන් එතකොට අපිට කුතුහලයක් දෙනව නේද? තමන්ගේම නිවස. දැන් මාළිනී කියන තමන්ගේ බිරිඳ, අසංග මේ දෙන්නා එකම කුටුම්භයක් තුළ ජීවත් වන දෙන්නේ. තමන්ගේම ගෙදර ඇතුළුවන ස්ථානයේ සති කීපයට උඩදී ප්‍රදර්ශනය කරන ලද, ඉල්ලන ලද චිත්‍රයේ දිහා නිකන්වත් බලන්නේ නැහැ කවුද? අසංග. ඔහු එක දකිනවන මොකද ගන්නේ? ගරාජයේ තියෙන දොරකින් තමයි ගේ ඇතුළට යන්නේ. එතනින් යන්නේ නැතුව ගරාජයේ තියෙන දොරකින් තමයි ගේ ඇතුළට යන. එන ඔහු ඒක දකින්නවත් කැමති නෑ. හැබැයි මේ චිත්‍රය ගුවන් විදුලි මාධ්‍යෙන්, රූපවාහිනී මාධ්‍යෙන්, එවැගේම පුවත්පත් මාධ්‍යෙන් ගොඩාක් ප්‍රසිද්ධ, හැමෝම කතාබහට ලක්වෙච්ච, සම්මාන ලැබපු, ප්‍රථම ස්ථානයේ ලැබපු, විශේෂ ජයග්‍රහණයක් ලැබපු
ප්‍රධාන චිත්‍රයක්. එතන අපිට පාඨක වෙච්ච අපිට ප්‍රශ්නාර්ථයක් තියෙනවා. මොකද මේ කෙටි කතාවේ සාර්ථකත්වයේ තියෙන ඔතනනේ කෙටි කතා කරුවෙක් අපිට රූපණය කළ දක්වනවා. අපිට ඉස්මතු කරනවා. ඒ පිළිබඳ මුලින් ඉඳලා තේරුම් ගන්න බුද්ධිමත් ලෙස අවබෝධ කරගන්න පාඨක අපිනේ. එතන අපිට ඕන විදිහට අපිට මේක අර්ථකථනය කරගන්න පුළුවන්. ඒතනට තමයි අපේ මනස ගෙනියන්නේ මේ කේ ජයතිලකයන්. අපේ මනස බොහොම අපූර්ව ලෙස මේකෙදි ඉස්මතු කරලා දක්වනවා. දැන් එතකොට දැන් අපි හිතනවා ඇයි මේ අසංග තමන්ගේ ගෙදර මේ චිත්‍රය දිහා බලන්නේ නැත්තේ? බලන්න උනන්දුවක් දක්වන්නේ නැත්තේ ඇයි? ඌට මේ ගැන උමනාවක් නැත්තේ ඇයි? ඌට මොකක් හරි මානසික ගැටලුවක් තියෙනව නේද? ප්‍රශ්නයක් තියෙනව නේද? අපිට අඟවනවා මේ තුල කුමක් හෝ ගැටලුවක්, මේ පවුල තුල කුමක් හෝ අර්බුදයක් තියෙනවා කියලා. එතකොට අසංග ඉන්නේ සතුටකින් නොවන බව, ප්‍රීතියකින් නොවන බව අපිට බොහොම පැහැදිලිව ඉස්මතු කරනවා. අසංගයිනේ ප්‍රීතිකෙන හම් කුටුම්බ ජීවිතයක් තුල තිබිය යුතු සතුට, අන්‍යෝන්‍ය අවබෝධය, ආදරය, සෙනෙහස මේ අසංගගේ ජීවිතය තුරුළු කරගෙන තියෙනවාද? අසංගේ ජීවිතات එක තියෙනවද? එතන මේක තමයි අපිට තියෙන ප්‍රබලම සාධකය හිතන්න. එතකොට ඇයි මෙහෙම වෙන්නේ? ඔබ තේරුම් ගන්න. ඔබ මේ කෙටි කතා කරුවගේ දක්ෂතාවය. දැන් අපි දැක්කේ නෑ ඔය ස්වභාවය වහල්ු කෙටි කතාවෙවත්, ඒ වගේම වෙසප්පහන කෙටි කතාවත් අපි ඔය ස්වභාවය දැක්කේ නෑ. ඊට වඩා දියුණු සාධක තියෙනවා කේ ජයතිලකගේ මෙම නොනිමිසිත්තම කෙටි කතාව. ඒක කෙටි කතාව පියවරෙන් පියව වර්ධනය වෙනවා කියලා කියන්නේ ඕකයි. දියුණු වෙනවා කියලා කියන්නේ ඕකයි. සංවර්ධනය වෙනවා කියලා කියන්නේ මේකට. අපිට හිතන්න පුළුවන් අවබෝධයෙන් ඉන දරුවට ඕනම දෙයක් පිළිබඳව ඕන පැත්තකින් ලියන්න පුළුවන්. ඒ කිසිම ගැටලුවක් නැහැ. එතකොට දැන් අපි තේරුම් ගන්නවා දැන් මේ අසංග කියන්නේ මුල් කාලේ චිත්‍ර ගුරුවරයෙක්, ඔහු විවාහ වෙච්ච මාළනී කියන ඒ පන්තිම ඉගෙනගත්ත ශිෂ්‍යාවක්. දැන් මේ දෙන්න තමයි මේ විවාහ වෙලා. එතකොට දැන් අසංග ව්‍යාපාරිකයෙක්, ඒ වගේම මාළනී කියන්නේ පුවත්පතක වැඩ කරන තැනැත්තියක්. පුවත්පතක සේවක තැනැත්තියක්. එතකොට මේ දෙන්නගේ ජීවිතයේ අරඹය තමයි මේ කෙටි කතාව සම්පූර්ණ දිවෙන්නේ. දැන් අසංග තමන්ගේ ගෙදර උදේ පාන්දර නැගිටතර පස්සේ ගෙදර ඉන්න සේවිකාව හදලා දෙන තේක එහෙම මෙහෙම බීලා, එහෙම එහාට මෙහෙම මෙහෙම බීලා, කියන්නේ ඉක්මනට බීලා සේවිකාව හදලා මේ කෙටි කතාව අවධාරණය බලන්න. ගෙදර වැඩ කරන සේවිකාව ලබා දෙන තේක බීලා එහෙම මෙහෙම මොනවා හෝ ඇඟලාගෙන. දැන් මේ වචන දෙක ප්‍රබල වචන දෙකක්. දැන් මේ සබුද්ධික උදවිය මේ කෙටි කතාව විචාරය අහන් ඉන්නකොට උසස් පෙළට සීමා වෙලා නෙමෙයි, ජීවිතේට සීමා වෙලා මේ කෙටි කතාව විඳින්න, ජීවිතේට ආදේශ කරගෙන මේ කෙටි කතාව අධ්‍යයනය කරන්න. ඒතර කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් එකක් තමයි බිරිඳක් නිවසේ ඉඳිද්දී ආදරය කරපු, ආදරයෙන් විවාහ වෙච්ච ආදරණීය බිරිඳ ගෙදර ඉඳිද්දී සතුට ප්‍රීතියක් නොමැති වෙච්ච අසංග, ඒතර තමන්ගේ ගෙදර ඉන්න සේවිකාව ලබා දෙන තේක බීලා එහෙම් මෙහෙම් යමක් ඇඟලාගෙන ඔහු තමන්ගේ රාජකාරි ස්ථාන දැන් ඔෆිස් එකට යනවා. කරෝල වෙළඳාම් කරන තැනට යනවා. ඔහු දැන් කරෝල වෙළෙන්දේ, මහා පරිමාණ කරෝල වෙළෙන්දේ. දැන් එතකොට ඔහු තුල ගෙදර බිරිඳ ඔහුට ඒ ලංවීම ඔහුට ආදරය දක්වනවද? ඇත්තටම ඔහුත් එක්ක බැඳීමක් තියෙනවද? දැන් කුතුහලයක් තියෙන. එහෙම මෙහෙම් ගුවන් පස්සේ ඇඳුමක් මැදලා දෙන්නේ නැද්ද? පිළිවෙලට අඳින්නේ නැද්ද? ඒ තුල තියෙන ප්‍රශ්නේ මොකක්ද? මේ නිවස ඇතුළේ තියෙන ගැටලුව මොකක්ද? අර්බුදය මොකක්ද? එතන අපිට පාඨක වෙච්ච අපිට රූපණය කරනවා මෙන්න මෙතන ගැටලුවක් තියෙනවා. දැන් මෙතන ගැටලුවක් තියෙනවා කියලා කිව්වනම් එහෙම කෙටි කතා කරුවා මේ කෙටි කතාව අසාර්ථකයිනේ. ගැටලුවක් තියෙනවා කියලා කිව්වනම් කෙටි කතාව අසාර්ථකයි. ගැටලුවක් තියෙනවා කියලා කිව්වේ නෑ. ඒක ඉස්මතු කළා, රූපණය කළා, අපිට තේරුම් ගත්තා. ඒතර අපිට ඕන විදිහට තේරුම් ගන්න පුළුවන්. දැන් එහෙම කීපයක් තිබ්බනේ චිත්‍රය පිළිබඳව. ඒ වගේම ඔහු අර ගරාජයේ තිබෙන දොරකින් ඇතුල් වෙන්නේ ඇයි? ඊට පස්සේ ඔහු
උදේපාන්දර සේවිකාව දෙන තේක බොනෝ ඒ වගේ එහෙම මෙහෙන් ඇඳුම් ඇඟලාගෙන යන්නේ මේ විවාහ වෙච්ච තරුණ ජීවිතයේ ඉන්න දෙපලක් තුලට ඔහුට මේ දේ වෙන්නේ කොහොමද ඇයි මේ දේ වෙන්නේ මොකක් නිසාද අන්න අපිට හිතන දේවල් පෞල් ජීවිත අරඹයා මේ අරබුද අපිට ගොඩක් ගොඩනගා ගන්න පුළුවන් දැන් ගොඩාක් පෞල් ජීවිත තුල මෙන්න මේ ප්‍රශ්න අපිට දකින්න පුළුවන් දහසක් ප්‍රාර්ථනා තියාගෙන දහසක් පැතුමන් අරගෙන ආදරය කරලා බැඳීම් ඇති කරගෙන සෙනෙහසෙන් විවාහ වෙලා අවසානයේදී මේ වගේ මනසර සතුටක් නැහැ මොන සම්පත් තිබුණත් මොන ගෙවල් දොරවල් තිබුණත් මොන දේ තිබුණත් සතුටක් නැත්තම් ඒ ජීවිතේ වැඩක් නැහැ මිල මුදල්වත් බලයවත් කිසි දෙයක් නැමේ ජීවිතේ සතුට කියන එක විවාහ ජීවිතේ එකමුතුකම කියන එක ඒක නැතුනොත් එහෙම ජීවිතෙන් ඇති වැඩක් නැහැ දැන් අසංග එහෙම මෙන් ඇඳුමක් ඇඳගෙන යන්නේ කොහාටද බොහොම සතුටෙන් ඔෆිස් එකට තමන් කරවල වෙලඳාම් කරන ස්ථානට යන්නේ ඔෆිස් එකට යනකොට ඔෆිස් එකේ ඉන්නවා ශීල කියලා කාන්තාවක් සේවිකාවක් ඉන්නවා ශීල කියලා සේවිකාවක් ඉන්නවා ශීල කියන සේවිකාව අසංග දැක්ක ගමන්ම ගුඩ් මෝර්නින් සර් දැන් හිතලා බලන්න මේ වචනේ කොච්චර හදයාංගමද කියලා හදවතට දැනනවද කියලා බලන්න ගුඩ් මෝර්නින් සර් තොර ආදරණීය පිළිගැනීමක් තියෙනවා ගුඩ් මෝර්නින් සර් තොර ආදරණීය පිළිගැනීමක් තියෙනවා කාමරේ අතුපතු ගාලා මේසේ පිළිවෙලට හදලා දවසේ පත්තර ටික නවලා තියලා උණුසුම් ලෙස පිළි අරගෙන දැන් ඒ ටික ඔක්කොම තියෙනවා දැන් බලන්න කෙනෙක් කැමති දේ කෙනෙක් ආදරය කරන දේ තේරුම් ගැනීම කොච්චර වටිනවද තොර අපිට මේකෙන් අවධාරණය කරනවා මාලිනී නියම විදියට කුටුම්බ ජීවිතයේ ගත කරන ස්වභාවයක් දක්වනවද ආදරෙන් ඉන්නවද අසංගට ඒ යුතුයකම් කොටස ඉෂ්ට කරනවද අසංග මාලිනීගෙන් සතුරු වෙනවද අපිට හිතන්න දේවල් අපිට තේරුම් ගන්න ඕන දේවල් උතර සීලා ගොඩක් සමීපයි ගොඩක් ලිංගතු ගමෙන් හැම දෙයක්ම ප්‍රකාශ කරනවා හැම දෙයක් විස්මතු කරන එක ප්‍රබල මේකේ අවත්තා සිද්ධියක් මේකේ තියෙනවා එතකොට අසංග ඔෆිස් එකට ගියාට පස්සේ සීල කියනවා පත්‍ර ටිකත් මේසුඩින් තියලා ඊයේ රාත්‍රියේ නෝන රූපවාහිනී හිටියා ඊයේ රාත්‍රියේ සර්ගේ නෝන රූපවාහිනී හිටියා දැන් මේක ආනවත් එක්කම තිගස්මඩ ලක් වෙනව කවුද අසංග ඊට සෙනෑ වෙන්න බෑ වෙන කවුරුවත් නෑ නෑ ඒ නෝනම තමයි මොකක් ගැනද චිත්‍ර ප්‍රදර්ශනයක් ගැන චිත්‍ර ප්‍රදර්ශනයක් ගැන එතකොට ඒකේ ජයග්‍රහණයක් පිළිබඳව රූපවාහිනී වැඩසටහනක් තිබුණා දැන් මේව කිව්වට පස්සේ පුදුම සාගත භාවයට පත් වුණා කවුද අසංග ඇයි දැන් මේ රූපවාහිනී වැඩසටහනක් තිබුණේ චිත්‍ර තරංගයක් පිළිබඳව තිබුණේ මේ හැම දෙයක්ම පිළිබඳ තිබිලා තියෙන තමන්ගේ බිරිඳගේ නැත්නම් මාලනීගේ ඒ බව දකිනවා තමන්ගේ ගා වැඩ කරන සීල දකිනවා තමන් දන්නේ නැහැ ඒතර කෙටි කතා කරුවා අපිට අවධාරණය කරනවා අසංගගේ කුටුම්බ ජීවිතයේ මොන වගේ ගැටලු වලින් යුක්තද කියන එක අපිට කුතුහලයක් දෙනවා ඇයි මාලිනී අසංගට මේව කිව්වේ නැත්තේ අන්න අපිට මේ කෙටි කතාව යනකොට දෙන ප්‍රබල දේවල් ඇයි මාලිනී අසංගට මේව කිව්වේ නැත්තේ ඇයි අසංග මේව දන්නේ නැත්තේ දන්නේ නැත්තේ කිව්වේ නැති නිසා ඇයි එහෙනම් මාලිනී මේව නොපවසන හේතුව මොකක්ද අපිට ප්‍රශ්නාර්ථ ගොඩක් දෙනවා දැන් මේවත් එක යනකොට තමයි මේ කෙටි කතාවක් සාර්ථක වෙන්නේ කෙටි කතාව සුන්දර වෙන්නේ මෙන්න මේවත් එක ඉදිරියට ගලාගෙන යනකොට එතකොට මොකක්ද වෙන්නේ පත්‍ර දිගෑරලා බලනවා පත්‍ර දිගෑරලා මැදට එනකොට දකුණ තමන්ගේ බිරිඳගේ පින්තූරයක් එක ෆොටෝ එකක් එක චිත්‍රය දකුණ ඒ වගේම ඒ පිළිබඳව විස්තර කතන දකුණ තවත් පුවත්පතක් බලන තවත් වෙනස් විදිහේ රූපයක ෆොටෝ එකකුත් එක ඒ චිත්‍රය පිළිබඳ ස්මතු කරලා තියෙනවා චිත්‍රය පිළිබඳ විචාරක විවිධ අදහස් දක්වලා තියෙනවා දැන් මේව දකුණ හැබැයි මෙච්චර විශාල දෙයක් සිද්ධ වෙලා මේ පිළිබඳව සීල කියනකම් පුවත්පතෙන් දකින්නකම් එකම නිවසක් තුල ඉන්න තමන්ගේ බිරිඳගේ මේ දේවල් පිළිබඳව
මේ ජයග්‍රහණය පිළිබඳව මේ විශේෂ දේ පිළිබඳව කිසිදු දෙයක් දන්නේ නැහැ කවුද අසංග සබුද්ධික ඔබට ගොඩාක් දේවල් තේරෙන්න පුළුවන් වැටහෙන්න පුළුවන් ඇයි මේ කිසි දෙයක් අසංග නොදන්නේ කියලා එහෙනම් එතන අර්බුදයක් තියෙනව නේද කියලා මාල්නී ඇයි මේ දේ නොකියන්නේ එහෙනම් එතන ගැටලුවක් තියෙනව නේද කියලා ප්‍රශ්නාර්ථ ගොඩක් ප්‍රශ්න ගොඩක් තියෙනවා එතකොට ඒ වෙලාවේ මානසික වෙනසකටපත් වෙනව කවුද අසංග චිත්‍රය පිළිබඳව විචාරකව අදහස් දක්වලා තියෙනවා දැන් මේ චිත්‍රේ ඉන්නේ චිත්‍ර නොනිමි සිත්තමක් වුණාට නිමා නොවලා තින චිත්‍රේ නෙවෙයි ඇගේ ජීවිතය ඇගේ අනාගත ප්‍රාර්ථනා ඇගේ අනාගත සුන්දරත්වය තමයි නිමා නොවලා තියෙන්නේ මේකේ තියෙන වර්ණ රේඛා ගැන්වීම වර්ණ ගැන්වීමේ තියෙන ගැඹුරු බව චිත්‍රයෙන් ඉස්මතු කරන හැඟීම් පිළිබඳව බොහොම අපූර්ව ලෙස ඒ ਵਿਚාරකය දක්වලා තියෙනවා එක්තරා තැනකදී දක්වලා තිනවා මේ චිත්‍රයෙන් ඉස්මතු කරන චිත්‍ර ශිල්පියාම නේද කියලා අපිට ඉඟි ගොඩක් දෙනවා එහෙම වෙන්න බෑ නේද එහෙම කොහොමද වෙන්නේ එතන මේ පිළිබඳව ගැඹුරු බවක් තේරුන්නේ නැහැ චිත්‍රය පිළිබඳව කාටද අසංගට හැබැයි අර විචාරකයා චිත්‍ර වෙන විචාරකයා කරන දේෙන් අපිට පැහැදිලි මොකද මේ චිත්‍රය ඇඳපු කෙනා පුදුම දක්ෂ කෙනෙක් නේ මොකද චිත්‍රයේ පිළිබඳ හැඟීම් ඉස්මතු කරනකොට ඒ වගේම නිමාන වුණු අනාගතය පිළිබඳ කියනකොට ඒ වගේ මේකේ වර්ණ ගැන්වීම කියනකොට එහෙම දක්ෂතාවයෙන් ඉස්මතු කරනවා නම් මේක ප්‍රබල චිත්‍රයක් විශේෂ අවධානයක් ගත චිත්‍රයක් එහෙනම් මේ චිත්‍රයේ ඇඳපු චිත්‍ර ශිල්පිනිය කොතරම් දක්ෂ වෙන්න ඕනද කොච්චර නිර්මාණශීලී තනත්තියක්ද කියන එක අවධාරණය කරනවා දැන් මේ වෙලාවේ ශීල අහනවා සර් චිත්‍ර අඳින්නේ නැද්ද බණ ඔබට මේ පාඩම් කරන දින පොඩි දේවල්නේ සර් චිත්‍ර අඳින්නේ නැද්ද ඇයි ශීල එහෙම අහන්නේ නෑ සර් චිත්‍ර ඇඳලා නෝන බිස්නස් කාර්යයක් වුණා නම් හොඳයි සර් හරි කරුණාවන්තයි දැන් බලන්න පොඩි කාලයක් තුලදී දැන් මේ අභ්‍යන්තර පහුල පිළිබඳව කිසි දෙයක් නොදන්න සේවයට ඇවිල්ලා පොඩි කාලයක් වුණ ශීලා මේ පිළිබඳව හොඳට තේරුම් අරගෙන අවබෝධ කරගෙන ඉන්නේ. දැන් මේ වචනය ප්‍රබල ලෙස වැදුනා හදවතට කාගේද? අසංගගේ. සර් චිත්‍ර අඳින්නේ නැද්ද? සර් චිත්‍ර කාරෙක් වෙලා නෝන බිස්නස් කාර්යයක් වුණා නම් කොච්චර හොඳයිද? සර් කරුණාවන්තයි. නෝන නපුරුයි. තර මේ වගේ සිදුවීම් පිළිබඳව අපිට ගොඩක් දේවල් ඉස්මතු කරනවා මොකද අභ්‍යන්තර ලෝකයේ තුල සතුරු භාවයක් නැති වෙනකොට එතන අර්බුද ගොඩක් දැන් මේ වෙලාවේ අසංගඩ තමන්ගේ අතීතේ මතක් වෙනවා අසංගඩ තමන්ගේ අතීතේ මතක් වෙනවා කවුරු පිළිබඳවද මාළනී පිළිබඳ මතක් කරනවා මේ කෙටි කතාව යන විදිය දැන් තමයි මුලට යන්නේ හරිනම් අර සිද්ධාමේ මුලට මුලදී කුතුහලයෙන් පටන් අරගෙන සිද්ධාමේ කියලා දැන් ආයි මුලට යනවා අතීතෙට අතීත ස්මරණය අසංග චිත්‍ර ගුරුවරයෙක් ඔහු අඳින ලද චිත්‍ර ඉතාම ප්‍රසිද්ධ වෙනවා සම්මාන ලබනවා ඒ වගේ ප්‍රශංසාව ලබනවා ඔහුට වයස අවුරුදු 25යි ඔහුට හිමි පරණ ගයක් පිටකොටේ පරණ ගයක් තිබුණා ඔයගේ විනාශ කරන්න නැතුව ගේ පිටිපස්සෙම කාමර දෙකක් අරගෙන චිත්‍රාගාරයක් හදාගෙන ඕකේ තමයි ඔහු කුඩා චිත්‍රපන්තියක් කළේ කවුද අසංග කුඩා චිත්‍රපන්තියක් කළා දැන් මේ ඔහු මේ චිත්‍රපන්තියක් කිරීමේ අපේක්ෂාව කලාකරුවෙක් නේ ඔහු දක්ෂ බොහොම නිර්මාණාත්මක සියුම් කලාකරුවෙක් ඔහුට උමනා වුණේ මේක ව්‍යාපාරයක් කරන මුදල් රුපියල් ඔහුට උනා උනේ තමන්ගේ දක්ෂතාවය තමන්ගේ නිර්මාණශීලීභාවය අන්නයට ලබා දීලා අන්නයටත් කියලා දීලා සුළු මුදලක් ගැනීම තමයි ඔහුගේ බලාපොරොත්තු උනේ. ඒ අනුව ඔහුට ලැබුණේ බොහොම සුළු මුදලයි. ඔහු ඒකත් පස්සේ ගියේ නෑ. මුදල හඹාගෙන ගියේ නෑ. මුදලත් එක වුණ හෙන්න ගියේ නෑ. ඔහු දක්ෂ ලෙස චිත්‍ර පිළිබඳව දරුවන්ට කියලා දුන්න. ඔය අතර තමයි දැන් මේ මාළනී කියන තනත්තිය මාළනී කියන තනත්තිය මේ වෙනකොට ඈ දුප්පත් පවුලක අහිංසක තනත්තියක් දුප්පත් පවුලක අහිංසක තනත්තියක් මේ වෙනකොට වාණිජ චිත්‍ර ශිල්පියෙක් වෙච්ච ගුණේරිස් කියන
චිත්‍ර න්‍යාගා චිත්‍ර ශිල්පියා ගාව තමයි ඉගෙන ගත්තේ. ඔහු මිනිස් රූපයක් විතර අඳින ඒක ඒ විතර ඉස්මතු කරන බලා අඳින ඒ වගේ වාණිජ චිත්‍ර ශිල්පියෙක්. ඔහු කොච්චර චිත්‍ර ඇඳලා ඔහු කොච්චර මුදල් අය කළ ඉගැන්නුවත් ඔහුගේ චිත්‍රවලට සම්මානවත් ඇගයින්වත් එහෙම ලැබෙන්නේ නැහැ. එතකොට අසංග දක් අසංග තේරුම් ගත්තා තමන්ගේ අනාගතය කොහොමද යන්නේ මේ චිත්‍රත් එක්ක තේරුම් ගන්න. ඒ අතර මාලනී ගුණේරිස් ගාව ඉගෙන ගත්තට චිත්‍ර ශිල්පිකා ඉගෙන ගත්තට තමන්ට ජයග්‍රහණ ලබන්න බැරි වුණා. සම්මාන ලබා ගන්න බැරි වුණා. ඉදිරියට යන්න බැරි වුණා. ඒ නිසාම ඈතුල දක්ෂතාවයක් තියෙන නිසා ඇගේ අම්මා තාත්තා මේ වෙනකොට ජනප්‍රියත්වයට පත් වෙලා හිටපු කවුද? අසංගණන් චිත්‍ර ගුරුවරයා ළඟට යොමු කළා කවද? තමන්ගේ දුව වෙච්ච මාලනී යොමු කළා චිත්‍ර ඉගෙන ගන්න. දැන් බැලූ බැල්මට අඩු වයසක් තියෙන තනත්තියක් ලෙස පෙවුනට ඒ වෙනකොට ඇය 18 හැවිරිදි තනත්තියක්. පන්තියට පැමුණුනේ තමාගේ චිත්‍ර පිළිබඳව බොහොම ඉහළට දියුණු කරගැනීමේ අපේක්ෂාවෙන් තමයි මාලනී අසංග ළඟට එන්නේ. උර අසංග මේනකොට ජනප්‍රිය ප්‍රබල චිත්‍ර ගුරුවරයෙක්. උර ගුණේරිස් නම් චිත්‍ර ශිල්පියාගෙන් ඔහුට ඇයට අපේක්ෂා කරන ලෝකය ලබා ගන්න බැරි වෙනවා. දැන් එතකොට මේ පන්තියට ආපු දවසේ ඉඳලා අසංගගේ හිත ඇදෙනව කාටද? මාලනී කෙරෙහි ඇදෙනව. දැන් කලාකරුවෙක් දකින ඇහැ වෙනස්, කලාකරුවෙක් සිතන සිතුවිල්ල වෙනස්, කලාකරුවෙක්ගේ ලෝකය අපිට වඩා මුළුමනින්ම වෙනස්. ඔහු සංයමයෙන් යුක්ත කෙනෙක්, ඉවසන කෙනෙක්, ධෛර්යවන්ත කෙනෙක්, මානව දයාව කරුණාව තියෙන කෙනෙක් තමයි කලාකරුවෙක් කියන්නේ. කොයි වෙලාවකවත් කලබල වෙන්නේ නැහැ. මේ අතර තමයි ඔහු මේ මාලනීගේ තියෙන සාමාන්‍ය පැවැත්ම ගතිය, ඇගේ ලස්සන, ඒ වගේ ඇගේ තියෙන සැහැල්ලු බව, ගෞමක් ඇඳෙන්නේ විචූර්ණ භාවයේ නේ, පවුඩර් ආදිය දාන්නේ නේ, අහිංසක ගැමි යුවතියක් දකින කලාකරුවගේ ඇකරී ඇදලා ගියා. පස්සේදී වර්ණ සායම් වලින් දිසායම් වලින් ඈදීහා බලාගෙන මාස 3ක් තිස්සේ ඇයගේ රූපේ අඳිනවා, ඇගේ චිත්‍රය අඳිනවා. චිත්‍රපන්ති අඳිනකොට අන් අය අතරින් ඈදීහා බලාගෙන ඉදිරියේදී තියාගෙන ඈදීහා බලාගෙන චිත්‍රය අඳුන ඈත් ගුරුවරයා දිහා බලලා ඒ හැඟීම් විදියට ඉස්මතු කළා. ඈතත් ඒ සිතුවිලි පහළ වෙලා එතකොට ඇගේ රූපය මාස 3ක් යනකම් අඳිනවා. රූපය නිම කිරීමට පෙර තව දෙයක් නිමා වුණා. ඒ තමයි ඔවුන් දෙදෙනාගේ ප්‍රේමය. එකිනෙකාට නොදැනී එකිනෙකාට හොර රහසේ දෙන්නාගේ ප්‍රේමය ඇති වුණත් වර්ධනය වුණත් අවසානයේ සිද්ධ වුණේ මේක පන්තියෙන් පිටර ගිහිල්ලා හැමතැනම දැනුවත් වෙලා හැම කෙනාම මේක දැනගත්තට මේ දෙන්නගේ ප්‍රේමය නතර වුණේ නැහැ. චිත්‍රපන්තියත් එතනින් අවසන් වෙනවා. ඒ වගේම හැමතැනම ප්‍රචාර වෙන මේ දෙන්නගේ ප්‍රේම සමදතාවය පිළිබඳව. හැබැයි ඒකෙන් කලබල නොවිච්ච අසංග විවාහ වෙනව කාත් එක්කද? මාලනිත් එක්ක විවාහ වෙනවා. දැන් මාලනිත් එක්ක විවාහ වීමත් එක්කම දැන් තමන් ප්‍රාර්ථනා කරපු දෙයක් තිබ්බනේ. තමන් ප්‍රාර්ථනා කරපු දේ තමයි ඇගෙන් දැකපු සැහැල්ලු බව. ඒ වගේම නිහතමානීකම, ලස්සන, ඒ වගේම අර ඈතුල තිබිච්ච අල්පේච්ඡ පැවැත්ම, ඒ වගේම ඇගේ තිබිච්ච ගැමි බව, මේ සියල්ලට අසංග ආදරය කළා, ප්‍රිය කළා. චිත්‍රය පැත්තකට දැම්ම, චිත්‍රාගාරයේ පැත්තකට දැම්ම චිත්‍රය. මොකද ඊරිසල දෙනගේ ප්‍රේමයේ ජයගත්ත නිසා. දැන් නිවස තුල පදිංචි වෙලා ටික දවසක් යනකොට ආර්ථික ශක්තියක් නැහැ. ආර්ථිකය තමන්ට ලැබෙන්නේ බොහොම ගැටලු සහගත තත්ත්වයක් උදා වුණා. මොකද අපි දන්න කුටුම්බ ජීවිතයකට ආර්ථික තත්ත්වෙ ඉන්න ඕන. ඔය අතරේ තමයි පුවත්පතක පළ වුණා චිත්‍ර ශිල්පීන් බඳවා ගන්නා කියලා නිවේදනයක්. ඒ අනුව දෙන්නම මේකට ඉල්ලුම් පත්‍ර දානවා.
දෙන්න කැඳවන්නේ දවස් ඒකට වෙනම කැඳවල් මුලින්ම කැඳෙව්වේ අසංග අසංගේ චිත්‍ර සහතික මේ ඔක්කොම බලලා ඔබට ප්‍රකාශ කළේ ඔබගේ මේ චිත්‍ර විදග්ධ ජනයාට ප්‍රසස්ත අයට ප්‍රමාණවත් ලෙස නැතන් ගැළපෙන චිත්‍ර ප්‍රසස්ත අයට විදග්ධ අයට ගැළපෙන චිත්‍ර එහෙම කියලා ඊළඟ තිබුණේ සම්මුඛ පරීක්ෂණේ මාළනීට මාළනීගේ ආතික බලලා චිත්‍ර බලලා අර ගුණේරිස් කියන චිත්‍ර ශිල්පියාගේ ඉගෙනගත්ත යමක් බලා ඒ විදිහට ඇඳීමේ චිත්‍ර පිළිබඳව ඇගෙයිම් කරලා අන්න ඇය තෝරගන්න මේ පුවත්පතේ රැකියාවට ඇ තමන්ට පත්තිම ලැබුණාන් පස්සේ රැකියාව ලැබුණාන් පස්සේ කියනෝ ගුණේරිස් කියන චිත්‍ර ශිල්පියා වගේ අයට මේ සමාජෙ තැනක් ලැබෙන්නේ නැහැ. ඒ තමයි නියම චිත්‍ර ශිල්පියෝ කියලා ගුණේරිස් නම් චිත්‍ර ශිල්පියා ගේනවා. ඔහුගේ චිත්‍රය තමයි වටින්නේ. වැදගත් වෙන්නේ මේ සමාජයට. උතර අන්නේ පිළිබඳව නැවත වරක් අගේ කිරීමක් කරන කවුද? මාළනේ. තමන්ගේ සැමියගේ චිත්‍ර නෙමෙයි. ද අපිට හිතන්න තියෙන තැන් මිනිස්සුන්ගේ සිත් සතන් චරිත කියන ඒවා මොහොතින් මොහොත වෙනස් වෙන්න පුළුවන්. දයාබර දුවේ පුතේ දැන් අපි ආදරය කරනකොට මිනිස්සු ගැන තේරුම් ගන්නවා කියලා කියනවා මිනිස්සු ගැන චිත්‍ර මවා ගන්නවා මොහු මේ වගේ කෙනෙක් මම මේ වගේ කෙනෙක් මගේ ජීවිතේට ගැළපෙන්නේ මම වගේ කෙනෙක් මේ මොහු වගේ කෙනෙක් අනේ මෙයා කොච්චර සැහැල්ලු කෙනෙක්ද නිහතමානී කෙනෙක්ද අයියෙන් කතා කරන්නේ මට ගොඩක් ආදරේ හරියට සෙනෙහස දක්වනවා හරි නිවිච්ච චරිතයක් අපි එහෙම දකින්න අපි චිත්‍ර මවා ගන්න මේ වගේ කෙනෙක් විවාහ වුණාන් පස්සේ අනාගත මගේ ලෝකේ කොච්චර සුන්දර වෙයිද දැන් ඔය වගේ කලාකාමී හදවතක් තිබිච්ච අසංගත් හිතුවේ ඔහොමනේ අපේ ජීවිතය කියන බොහොම සංකීර්ණ එකක් අපේ ජීවිතය හරියට අර නිමානෝවිච චිත්‍රයක් වගේ අපිට තේරුම් ගන්න බැ අවබෝධ කරගන්න මේ සමත්ත සමාජියත් ඒ වගේ එහෙනම් අපි හිතන විදිය වැරදි අපිට අවබෝධ කරගන්න අනුන් කෙසේ වෙතත් තමන්ට තමන්වත් තේරුම් ගන්න බැරි ලෝකයක් මේක අමේ කෙටි කතාව තුළින් අපි මේ ගැඹුරු විශ්ලේෂණය හොඳට අවබෝධ කර ගන්න ඕන. දැන් මාළනි මේ රැකියාවට යනවා. අසංගට තමන්ගේ කලාව පිළිබඳව ඇති වෙන්නේ පුදුමාකාර කලකිරීමක්. ඒතර අපි මේකේ සිවුම් උපහාසයක් දෙනෝ දක්ෂර තැන නැහැ. දක්ෂ ගැන ඇගීමක් නැහැ. දක්ෂර මේ සමාජ ඉහළට යන්න බෑ. අසංග කොච්චර දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වුණත් ගුණේරිස් වගේ චිත්‍ර ශිල්පීන් තමයි සමාජයක් පිළිගන්නේ. ඒයර තමයි ඉස්සරහට යන්න පුළුවන්. දක්ෂතාවයෙන් යුක්ත අසංගල වගේ කට්ටිය සමාජයෙන් ප්‍රතික්ෂේප වෙනවා. ඔහු කල්පනා කරන මීට වඩා හොඳයි කරවල ව්‍යාපාරයක් කරන එක හොඳයි කියලා හිතලා ඔහු කරවල වෙළඳාමට බහිනවා. ඔහුගේ වාසනාවට පිටකොටුවේ අයින් කරන ලද කඩයක් අත්තල් දාන කඩයක් ඔහුට ලැබෙනවා. ඔහුගේ කඩේ කරවල වෙළඳාම් කරනවා. ඔහුගේ ව්‍යාපාරය දිනෙන් දින දියුණු වෙනවා. දිනෙන් දින සංවර්ධනය වෙනවා. දිනෙන් දින ඉහළට යන ඔහුගේ කරවල වෙළඳාම සංවර්ධනය වෙනවා. හොඳට ආදායම් ලැබෙන තත්ත්වයටපත් වෙනවා. ඔහු කොතරම් උපහාසර ලක් වෙනවද කියලා කිව්වොත් ඔහුගේ කරවල ලෑල්ලයි ඔහුගේ දෙන්නගේම පින්තූරයක් තමන් ප්‍රතික්ෂේප කරපු තමන්ගේ බිරිඳ වැඩ කරන පුවත්පතේ චිත්‍රයක් ලෙස පළ වෙනවා. ඔබට හිතා ගන්න පුළුවන් මොනතරම් උපහාසාත්මක ලෙස ඒ දේ ඉස්මතු වෙනවද කියලා. දැන් මාළිනී පුවත්පතේ රැකියාවට ගියාට පස්සේ ටික ටික වෙනස් වෙන පටන් ගන්නවා. රැකියාවට එක්කන් යන්නේ අසංග. එක්කරන් යන්නේ අසංග. වැඩසටහන් වල යනකොට එක්කන් යන්නේ එක්කන්ගෙන අසංග. හැබැයි ටික දවසක් යනකොට මේක නතර වෙනවා. දැන් බලන්න පුජ්ජල චරිත වෙනස් වෙන්නේ මොන විදිහට කියලා අපිට අනාවැකි කියන්න බෑ. එකක මේ ජීවිතේම සංකීර්ණ එකක් කියලා. මොන වගේ දවසද කොයි වෙලාවද කියලා තේරුම් ගන්න බෑ. අපි දහසක් ප්‍රාර්ථනා තියාගෙන සියලු දේ අත්හැරලා යුග දිවියට යනවා. හැබැයි කියලා බොහොම ටික දවසෙන් සියල්ල බිඳ වැටෙනවා. අපිට තේරුම් ගන්න බෑ මොකක්ද කියලා. ඔබ දන්නවද ඔය පුතේ සමහර උදවිය අවුරුදු 10 15 ආදරය කරලා ඒ වගේම කෝටි ගණන් වියදම් කරලා විවාහ උත්සව අරගෙන දාස් ගණන් අයකතු වෙලා සතුර සමරලා හැබැයි නිවසට ගිහිල්ලා බොහොම කෙටි කාලෙකින් ඝට්ටනත් එක්ක අවසන් වෙනවා මානසික පීඩාවත් එක්ක අවසන් වෙනවා. ඒතර මේ තමයි කුටුම්බ ජීවිතයක තියෙන ස්වභාවයේ හැටි.
චිත්‍ර අපිට තේරුම් ගන්න බෑ. ඒ චිත්‍රය බොහොම සංකීර්ණ. අපි මවාගත චිත්‍රය වැරදි. අපි ඇති කරගත්ත ලෝකය වැරදි. ඒතර එහෙම මිනිස්සු ජීවිතයෙන් වන්දි ගෙවන පවා ජීවිත නැති කරගන්න දේවල් පවා ඕනතරම් මේ සමාජෙ තියෙනවා. ඒ වගේ අර අහිංසක ලෙස හිටපු චාම් ගතියෙන් යුක්ත සැම් පවුඩර් නොදාපු ගවුම ඇඳගත්ත ගැමිකමඩ හැදිච්ච මාලිනි පියවරෙන් පියවර වෙනස් වෙන්න පටන් ගත්තා. දැන් සමාජයේ ඉහළයි ඇසුරු කරන්න පටන් ගන්නවා. මැති අමතුරු ඇසුරු කරන්න පටන් ගන්නවා. ඈට ඕන තරකට යන්න පුළුවන්. මාධ්‍ය ක්ෂේත්‍රයේ ඉන්නේ. එතකොට ඈ මොකද කරන්නේ? සමාජය තුළ කැපී පෙනෙනකොට තමන්ගේ ජීවිතේ වෙනස් කරගන්න. තමන් උපයන සියලු මුදල් වැය කරන ගෙදරට නෙමෙයි. තමන්ගේ සියලු මුදල් වැය කරන තමන්ට මොහොස්තර විලාසය දාවන්න තමයි වැය කරන්නේ. යන වෙන වෙලාවල් දන්නේ නැහැ හරියට. සමාදාස රාත්‍රී වෙලා එනවා. දැන් ඒවට කතා කරන ගියන් පස්සේ අසංගට නොයේ ගැටළු පීඩා තමයි ලැබුණේ. යම් දෙයක් ඇහුවොත් ඒකට ප්‍රතිඋත්තර දෙන්නේ නොරුස්නා ගතියෙන්. දැන් බලන්න අපි විවාහ වෙන්නේ ඕකට නෙමෙයිනි. අපි විවාහ වෙන්නේ දෙදෙනා සතුටින් ජීවත් වෙන්න. ගැටලුවක් තියෙනවා දෙදෙනා කතාබස් කරන විසඳගෙන ප්‍රීතියෙන් ජීවත් වෙන්න. ඒක බිඳ වැටුනම් පස්සේ වෙන්නේ කොච්චර ගැටලුද බලන්න. දැන් මේ සමාජය තුළ කවුරුවත් දික්කසාද වෙන්න විවාහ වෙන්නේ නැහෙනේ. එනකොටා ගන්න ගහමරා ගන්න විවාහ වෙන්නේ නැහෙනේ. අපි අද සතුටෙන් ඉඳලා හෙට දුකෙන් ඉඳු කියලා විවාහ වෙන්නේ නැහෙනේ. අපි තව මාස දෙක තුනකින් අහිං වෙමු කියලා විවාහ වෙන්නේ නැහෙනේ. එතකොට කවුරුත් විවාහ වෙන්නේ අර ගිවිසුම රස්සම් කරන්නේ මරණ තුරා එකට ඉන්නවා. අපි කියන්නේ අර සැරයටින් අපි යන්නේ තුරා ඒ ගමනත් අපි එකට යමු. අර නිවන් දැක්කත් අපි එකට යමු. දැන් එහෙම ප්‍රාර්ථනා තියාගෙන ආදරය කළ විවාහ උනම් පස්සේ ඒ තුල ගැට නැතුනොත් ඒ ප්‍රබල දේ තමයි මානසික බිඳ වැටීම. මානසික බිඳ වැටුමක් ආවොතින් ඒ ජීවිතේ සාර්ථක නැහැ. දක්ෂ්‍ය බිම වැටෙනවා. බලවතුන් බිම වැටෙනවා. මොනතරම් හැකියාව තිබ්බත් බිඳ වැටෙන මොකද මානසික සම්පූර්ණිය නැහැ. ତොර ඒ වගේ බඩපත් උනා කවුද? අසංග. තමන්ගේ බිරිඳ වෙනස් වුණාට අසංග කලබල වුනේ නැහැ. ගහන්න බයින්න ගියේ නැහැ. දොස් කියන්න ගියේ නැහැ. ඔහු නොයෙක් නොයෙක් තර්ජන කරන්න ගියේ නැහැ. මොකද හේතුව ඔහු කලාකරුවෙක්. සැබෑ දක්ෂ කලාකරුවෙක්. සැබෑම දක්ෂ කලාකරුවෙක්. එක්තරා දවසක රෑ බෝ වෙලා එනකොට කතා බස් කරනකොට කියනවා ඔයාට ඕන විදිහට මේ රස්සාව කරන්න බෑ. රස්සාව කරන්න ඕන ඒ අයට ඕන විදිහට. ඔයා හිතන විදිහට රස්සාව ගන්න බෑ. කිව්වට පස්සේ අසංග නේද ගෙදර නවතින්න. ඔයා කැමති මං කරවල කඩේට හිර කරන්න. මමත් කරවල විකුණනවා නම් ඔයා කැමති ඇති. උතොර එතෙන්දි බලන්න තමන්ගේ සැමියගේ වෘත්තිය නිග්‍රහ කරනවා. දෙන්න අතර ගැටුමක් ඇති වෙනවා. උතොර මේ ගැටුම්කාරී තුලින් අනාගත ගමනක් යන්න පුළුවන්ද? පවුලක් ගත කරන්න පුළුවන්ද? මේ තුල අපිට ප්‍රශ්න තියෙනවා. ඇයි මෙහෙම වුනේ? උතොර අසංග බලාපොරොත්තු වෙච්ච ලෝකය අසංගට ලැබුණාද? අසංග අපේක්ෂා කරපු ජීවිතය අසංග ලැබුණාද? ඒ ප්‍රීතිය උඩ ලැබුණාද නැහැ. තර මෙතන තියෙන ප්‍රබල පෞල් බිඳ වැටීමක්. තර ඒකේ වග කීවුත්ත අසංගට වඩා කවුද? මාළනේ. අසංගට දුක තියෙන්නේ තමන් මවාගත චිත්‍රය. වැරදි. ඇගේ ජීවිතය සර්ව සම්පූර්ණ නැහැ. පරිසමාප්ත නැහැ. ඇගේ අනාගතය තුලින් ඉදී ඉස්මතු වුන්නේ. ඒක කතකේ නොනිමිසිටම කියලා කියන්නේ. තර ගැටන ප්‍රශ්න ගොඩක් ඇති වෙනවා. දැන් ඈ පිළිබඳව ගුවන් විදුලිය හෝ දෙයක් යනකොට ඔහුට අහන් ඉන්න කියනවා. පත්‍රයේ දෙයක් ගියත් කියනවා. හැමදේම කිව්ව මාල්නි දැන් මේ චිත්‍ර ප්‍රදර්ශනය පිළිබඳවත් මේ කිසිම දෙයක් ලයිනල් වෙන් අනුසුමන ශාලාවේ පැවති මේ දේ පිළිබඳවත් තමන්ට කිසිම දෙයක් කිව්වේ නැහැ. ඒ පිළිබඳ පාඨකයාට කුතුහලයක් දනවනවා. ඒ පිළිබඳ පාඨකයාට යම්කිසි අවධානයක් දක්වනවා. එතකොට අසංග මොනතරම් මානසික පීඩණයෙන්ද ඉන්නේ කියන එක අපිට ඉස්මතු කරනවා. දැන් මෙහෙම ඉන්න අතරේ දැන් අසංගගේ කරෝල ව්‍යාපාරය ආනයනේ මට්ටමට පවා යනවා. දියුණු වෙනවා. සංවර්ධනය වෙනවා. මේ අතරතුර ඔහුගේ කඩේට එනෝ සීල කියලා තැනැත්තිය ලස්සන රුවැල් තැනැත්තියක්. ඒ උසස් පෙළ කරපු තැනැත්තියක් ඇයිනේ රස්සාව මොනව හෝ රස්සාවක් දෙන්න. දොබට ගැලපෙන්නේ නැහැ මේක. නමුත් කමක් නැහැ මට මොනවා හරි රස්සාවක් දෙන්න. දැන් එතන අපිට පීඩිත පැලැන්තිය පිළිබඳ තේරුම් ගන්න පුළුවන්. දුප්පත් අහිංසක නිර්ධන පැලැන්තිය. එතකොට ඉගෙන ගත්තට
මේ සමාජ විවරණයක් මේක ඔබට ලියන්න පුළුවන් ඉගෙන ගත්තට මොනතරම් සුසුකාන් තිබුණත් මේ සමාජය තුළ එහෙම තැනක් නැහැ ඉඩක් නැහැ එහෙට යන්න පුළුවන් ප්‍රවේශ මාර්ගයක් නැහැ තමන්ගේ තාත්තා නැහැ අම්මා ඉන්නවා මොනවා හරි රස්සාවක් දෙන්න මට ඕන දෙයක් කරන්න පුළුවන් කරවල අතපත ගන්න පුළඳ ඒව වුණක් පුළුවන් ගැටලුවක් නැහැ කවදද එන්න පුළුවන් හෙට ඉඳලා වුණත් එන්න පුළුවන් කවරපස්සේ කාරුණික භාවයේ ස්මතුනා කාඩද අසංගත ඔව් කලාකරුවෙක් ඒකයි අර තැන් තැන් වල දිකුවේ සර් චිත්‍ර අඳින්නේ නැද්ද කියලා සීල අහන්නේ ඒකනේ සර්නේ චිත්‍රකාරයෙක් චිත්‍ර අඳිනුනේ නෝන බිස්නස් කාර්යයක් වෙලා මොකද ඒ තීරුම් ගත තැන් තිබ්බනේ උඩට කියලා ඊට බහුම දෙන්න කියලා බොහොම කඩිසර ලෙස කරෝලත් එක ගත කරනවා සිල්ව වෙලඳාමේ යදිනවා පොඩි ගැටලුවක් ඇති වෙනවා බිල් නොලිය බඩුනිකුත් කරනවා කියලා වෙළඳ කලමනාකරු ප්‍රකාශ කරලා පස්සේ අසංග කලබල වෙන්නේ නේ වෙළඳ කලමනාකරු කොහමකවත් කලබල වෙන්නේ නේ ඈට බයින්නේ නැහැ එකපාර බයින්නේ හිතුණා බයින්නේ නේ ළඟට ආවට පස්සේ කතා කරලා මොකද්ද කරන්නේ සේවය උසස් කරලා වෙනාංශයකට යොමු කරනවා එතකොට මාල්ලි තේරුම් ගත්ත ඇත්තම අසංග කියන කවුද බලන මේ කලාකරුවගේ කලා හදවතක් මොන වගේද කියලා මොන වගේ දක්ෂයද කියලා එතකොට තේරුම් ගන්නට පහුවෙන්දා මුදල් ලබාගෙන තනට අපගෙන කැෂියර් එක කියලා ඒ තනට පත් කළා කවුද මේ සීලා සීලට ඇඟෙව්ව විශ්වාසය කියන කොහොමද කියලා මුදල් වගයක් වැරදුනා කියලා කෙනෙකුට දීලා අවංකව ලෙස මුදල් ගනුදෙනු කිරීම පිළිබඳව පාඩමක් ඉගැන්නුවා. එතකොට ඒක කලේ බොරුවක් ලෙස කලේ. ඔහුට වැඩිපුර ගාණක් දුන්නා. ඔහු කොහොමද මං ගාණ ගෙව්වේ? නැත්ෙන්න බැරුවා රුපියල් 5ක් කියලා වෙනම ගාණක් දෙනවා. දීලා එතෙන් ඉගැන්නුවා සීලට පණිවුඩයක්. සීලට ඒ දේ බලා ඉඳලා අත්හැරීනේ අධීක්ෂණය කළා හෙව්ව බැලුවා. එතකොට සීලා අවංක ලෙස සේවය කළා. තමන් ළඟ වැඩ කරන හොඳම සේවිකාවට සීලපත් වෙනවා. අසංග තේරුම් අරගෙන අසංග ගැන හොඳ අවබෝධයෙන් යුක්තව ඕනම වැඩකට ගිහිලා ඕන වැඩක් කරගන්න පුළුවන් ධෛර්යවන්ත උනන්දුවෙන් වැඩ කරන කාර්ය සූරතනත්‍ය බවටපත් උනා කවුද සීලා සීලා අසංගට කැම කනකොට ඉතින් මේසේ සූදානම් කළා දෙන වතුර එක තියෙන සිරු දේවල් කරනවා දාසක් කිමිහුන් යනකොට ඊට පහුවෙන්දා කොත්තමාලි බෝතලයක් ගෙනත් දෙනවා බණේ බැඳීම කියන එක සේවිකාවක් එක වුණා මේ වගේ අප්‍රකාශිත බැඳීමක් ඇතිවීම පිළිබඳ ඔහුට තියෙන සතුටක් මොකද හේතුව ඔහුට ඒ සතුට gederin ලැබෙන්නේ නැහැ එහෙනම් මේ කෙටි කතා વિચારදී අපි දැනගන්න ඕන ගොඩක් ගැටලු ඇති වෙන්න හේතුව ප්‍රශ්න ඇති වෙන්න හේතුව නිවස තුල තිබෙන යම් යම් ගැටලු නිසා කියලා අපි 요거 අවබෝධ කරගන්නේ අපි 요거 නොතේරුම් ගැනීමේ පළ විපාක තමයි අද මේ සමාජය තුල අපි කතා කරන මහා වෙසන වලටපත් වෙන්නේ ඒතොර අසංගට ලැබිය යුතු පිළිගැනීම ආදරය අගය කිරීම මාල්ලිගෙන් ලැබුණේ නැහැ එනිසා සීල පිළිබඳව හැඟීමක් පහළ වුණා කාටද අසංගට සදාචාරාත්මකව අපි මොන දේ කිව්වත් ඔහුගේ මනසේ හැටියට ඒ දේ හරි මොකද ඔහුට තිබුණේ සතුට එතන ඒකගේ දවසර දෙවරක් ඔහු නැගින්නවා කියලා ඔහු වඩාත් සතුට වෙන්නේ ඔෆිස් එකට ගියාට පස්සේ සීල හා ලබන දේ පිළිගැනීම සහ සම්තෘප්තිය දැන් මේ අතර අසංග ගේ පෞල් ජීවිතයේ නැත්නම් මාල්නි සමග ජීවිතයේ බොහොම කටුක සහ මිහිරි අත්දැකීම් එක තමයි ගමන් කරන්නේ. දැන් මේ අතරතුරදී දිනක් එක දවසක් අසංග ගෙදර ඉන්නකොට මාල්නි තවත් පිරිසකුත් එක්ක තවත් කෙනෙකුගේ කාර් එකකින් එනවා. ආවට පස්සේ අසංග ගෙදර ඉන දකුණකොට මාල්ගේ හිත චකිතරපත් වෙනවා. දැන් මේ කෙටි කතාවේ කේ ජයද්‍ර කිස්මතු ගන්න එක තැතිගන්මන ලක් වෙනවා. දැන් පාඩක ඔබට තේරුම් ගන්න පුළුවන් පාඩක අපිට තේරුම් ගන්න පුළුවන්. අපිට තුල ලොකු ප්‍රශ්නාර්ථයක් වෙනවා මොකද? බිරිඳට සැමිය දකින්නකොට තැති ගැනීමක් ආවේ ඇයි? බිරිඳට සැමිය දකින්නකොට තැති ගැනීමක් ආවේ ඇයි? එතකොට එක පාඩ තැති ගැනීමක් කියලා වෙනස් වුණා. ආයෙ ටික වෙලා ගියාම ප්‍රකෘත අතර පත්තලා අමුත්තන් ඒ කතා කර කර ඉන්නවා. ඉන්නකොට අසංග මේකට ප්‍රිය කරන්නේ නැති නිසා මොකද වුනේ එතනින් නැගිලා රාජකාරියක් දිනකොට නැගිලා යන හදනකොට අමුත්තට කියලා මෙච්චරම් ජයග්‍රහණයක් ලැබුපු වෙලාවේ පාටියක් දාන්න ඕන මෙමෙ අනේක හොඳද ඒ වෙලාවේ මාල්නී කියනවා
එයාගේ හැටි එහෙම තමයි මඩ කිසිම තනක් ලැබෙන්න එයා කැමති නැහැ ඒ ඌට ඕන මං කුස්සියට තියලා කුස්සි මුල්ලට තියලා තියන් ඉන්න ඒවට කිසිම කැමැත්තක් නැහැ අර බලන්න තමන්ගේ සැමිය පිළිබඳව බිරිඳ මේ අමුත්තන්ට ප්‍රකාශ කරන සිදුවීම එයා කැමති නැහැ මං ඉස්සරහට යනවට උඩ එයාගේ හැටි ඔහොම තමයි එයාට ඕන මං කුස්සියට මුල්ල තියන්න උඩ එකාතකින් තමන්ගේ ගුරුවරයා තමන්ට චිත්‍ර උගන්වපු කෙනා ඒවත් අගේ නොකර ගුණේරිස් අගේ කරපො තමන්ට විවිධාකාර දොස් කරපො දොස් නගපො තමන්ගේ ජීවිතේ ආදරයක් නොදක්කපු කෙනෙක් තමයි මාල්නේ එතකොට පාට බැහැපු අසංකල්පනා කරන යන්නහක් නෑ මං කොහෙටද යන්නේ මාල්නේගේ මේ සීලගේ ගිවල් පැත්තේ ගියොත් හොඳයි සීලගේ ගිවල් පැත්තේ ගියොත් හොඳයි සර් චිත්‍රාඳින් නැද්ද දැන් ඔතනින් තමයි කෙටි කතා අවසන් වෙන්නේ බලන්නේ එතනින් අර වටකුරු ලෙස මේ කෙටි කතා අවසන් කරනවා දැන් එකෙන් අපිට හිතන්න ගොඩක් දේවල් දෙනින් එහා දෙන්නේ නෑ පාඨක අපිට ප්‍රශ්නාර්ථ ගොඩක් ඉතුරු කරන සාර්ථක කෙටි කතා කරුවෙගේ ලක්ෂණයක් තමයි ඒක ප්‍රශ්නාර්ථ ගොඩක් අපිට ඉතුරු කරනවා හිතන්න යමක් අපිට දෙනවා ඒකයි මේක වටකුරු ලෙස මේ කෙටි කතා අවසන් කරනවා කියලා කියන්නේ එතකොට අපි හිතනවා බලන්න එක පාට මතක් වුණේ සීල ස චිත්‍රාඳින් නැද්ද ඒ කියපු වදන එතන මින් පස්සේ දෙන්න අතර ආදරයක් ඇති වෙනවද අසංග වඩාක් ආදරය කරන සීලටද මාල්නීටද එතනින් ඒ කුටුම්බ ජීවිතේ කුමක් වෙයිද මොන දෙයක් වෙයිද මාල්නීට මොන වගේ දෙයක් අත් වෙයිද ඒ වගේම අසංගට කුමන දෙයක් අත් වෙයිද අනාගත පැවැත්ම මොන වගේද මේ අර අපිට හිතන්න අලුතෙන් දකින්න අලුත් මාවතක් වෙත යන්න අපිට විශාල දෙයක් උගන්වන ඒ කියුවේ සත්‍ය යථාර්ථයේ ප්‍රතිනිර්මාණය කරු ප්‍රබල කෙටි කතාවක් චරිත වලට ගැලපෙන අවත්තා සිද්ධි වලට ගැලපෙන ප්‍රබල ලෙස භාෂා නිරූපණය කරලා තියෙන ප්‍රබලතම සාර්ථක කෙටි කතාවක් තමයි කේ ජයතිලගේ නොනිමි සිත්තම සබුද්ධික පාඨකයාට අලුත් යමක් අපේ තුලින් කියලා දෙනවා අලුත් ලෝකයක් කියලා දෙනවා ජීවිතය පිළිබඳ අලුතෙන් හිතන්න දකින්න කියලා දෙනවා ප්‍රේමණීය ලෝකේ මොන වගේද අපි ආදරෙන් දකින්නේ කොහොමද දකින චරිත වලට මොකද වෙන්නේ අපි දකින විදිහේදී සිද්ධ වෙනවද අපි මවාගත චිත්‍රයේ විදිහින් ඉස්මතු වෙනවද එතකොට පුතේ මේක ඔබ තේරුම් ගන්න ඕන නොනිමි සිත්තම කියලා කියන්නේ මොකක්ද එතකොට අවසාන අපිට ඉඟි කරන්නේ මොකක්ද අර අසංග ඇඳපෝ ඇගේ රූපයම තමයි ඇගේ චිත්‍රයම තමයි මාල්නි අර චිත්‍ර ප්‍රදර්ශනයේ තිබ්බේ असंग ඇඳපෝ චිත්‍රය චිත්‍රාගාරේ මුල්ලකට දාලා තිබුණා ඊට පස්සේ ඌට ඒක ගැන අවධානයක් තිබුණේ නෑ ඌට මතකයක් තිබුණේ නෑ මොකද හේතුව ඒකෙන් අපේ නිරූපණය කරන විවාහයෙන් පස්සේ ඌ දැඩිසේ මානසික කලකිරීමෙන් හිටියේ අර ගෙදර ඉස්සරහ දොරගාව චිත්‍රය ගහලා තිබුණත් තමන්ගෙට හුරුපුරුදු තිබුණත් තමන්ට ඒක ගැන අවධානයක් නැතිකොට හැඟීමක් පහළ වෙන්නේ අවධානයේ හැඟීමක් පහළ වෙන්නේ තමන් චිත්‍රයේ හුරුවේ පත්‍රයේ දක්නන චිත්‍රයේ හුරුයි චිත්‍රයේ දිහා දක්නන චිත්‍රයේ හුරුයි හැබැයි මේක තමන්ගේ චිත්‍රය කියලා මතක තිබුණේ හැබැයි කෙටි කතා කරුවා බොහොම ලස්සනට අපිට මේ චිත්‍රය කාගේද අසංගක කියලා අපෙන් නිරූපණය කළා පස්සේදී අසංග තමන්ගේ චිත්‍රාගාරයට ගිහිල්ලා සියලුම චිත්‍ර ටික බැලුවත් අර චිත්‍ර දකින්න හම්බ වෙන්නේ නැහැ ඒ චිත්‍රය නේ එතකොට ඔබට තේරෙනවා සමියට බිරිඳ කලේ වංචාවක් අර හැම දෙයක්ම හැංගුවේ තමා වංචාවක් කරබව දන්න නිසා සමියගේ චිත්‍රය තමයි චිත්‍ර ප්‍රදර්ශ ඉදිරිපත් කළේ චිත්‍රඥයා අගය කළේ කිරීමෙන් අපිට තේරුණා මේ කොච්චර දක්ෂ චිත්‍ර ශිල්පියෙක්ද කියලා කාර්යබහුල තැනැත්තියක් වෙච්ච මාල්නීට ඒ වගේ චිත්‍රයක් අඳින්න පුළුවන්ද ඒ වගේම ගුණේරිස් ගාව චිත්‍ර ශිල්පී ඉගෙන ගත්ත මෑට ඒ වගේ හැකියාවක් තියනවද ඒතර ඒ පිළිබඳව ගැටලු ගොඩක් අපිට ආවා අවසානට පැහැදිලි වුණේ නොනිමි සිත්තම කියන්නේ අසංග ඇඳපු චිත්‍රය නිමා නොවුනේ චිත්‍රණමියගේ ජීවිතය හැබැයි ඇගේ අනාගත ලෝකය ඒ වගේම අසංගගේ අනාගතය අසංගගේ සිතුම් පැතුම් තමයි ඉවරුන්නේ නැත්තේ සම්මෙන්න මේ වගේ සංකීර්ණ යථාර්ථ ගොඩක් අපිට කියාපාන ජීවිතේ හරපද්ධති සමූහයක් ඉස්මතු කරන ප්‍රබල කෙටි කතාවක් එනම් දුවේ පුතේ මේ කෙටි කතාව කීපවරක් හොඳට කියවලා හොඳට අධ්‍යයනය කරලා තේරුම් අරගෙන එකපාරක් කියවට මේක තේරුම් ගන්න බෑ කීපවරක්ම කියවලා තේරුම් අරගෙන අවබෝධ කරගෙන මම දෙන පැවරුම ඔබ බොහොම
හොඳට මතකෙන් උදාහරණ කඩපාඩම් කරලා මතකෙන් ඔබ මේ කෙටි කතාවේ පැවරුම කරන්න ඕන ලියා ගන්න කේ ජයතිලකයන් විසින් රචිත නොනිමි සිත්තම කෙටි කතාව පිළිබඳව කේ ජයතිලකයන් විසින් රචිත නොනිමි සිත්තම කෙටි කතාව පිළිබඳව සමාලෝචනයක් කරන්න සමාලෝචනයක් කරන්න समालोचना करें क्योंकि विग्रह ममक विग्रह मेके मुखाग्दी मोन दे दीनीम सिधुवीम कोमद पटांगण कोम दवसांगी मिगदीन सिधुवीम मनोद अन्नीट बोम लसन अर्थकथने उबे निगमन योजना दाल उपट ओण विधर मे कटि कथा विग्रह करेकोने कथा प्रवृत्ति कथा विन्यास चरित निरूपणे यथार्थ निरूपणे संकेत निर्माणात्म भाषा जीवन दुष्ट मे ओख मेके तीन ඒවයි ශිල්පීය පැත ගොඩාක් ඉහළ විසින් මේක තියෙන්නේ. ගොඩාක් ඉහළ මට්ටමින් තියෙන්නේ. අර අර කෙටි කතාවට වඩා මේක ඉහළමගෙන ගණේ සාර්ථක කෙටි කතාවක්. එහෙනම් සියලු දෙනා මේ කෙටි කතාව හොඳට අධ්‍යයනය කරලා කෙටි කතා දැනුමට අරගෙන ජීවිතයත් මේක ආදර්ශයක් කරගන්න. එහෙනම් හැමෝටම බුදු සරණයි.